තියෙනවා කාන්තාවක්ගේ අලංකාරය ආවරණය කරන්න කියලා. ඒ කෙසේ හෝ ආවරණය කිරීමේ වගකීම ඔවුන් සතුයි. කෙනෙක් නිවෙස ඇතුළටම නැත්තම් එයාට තියෙනවා හොඳ වාහනයක් කළු වීදුරු කරලා එයාගේ අලංකාරය බාහිරට පෙන්වන්න එයාට උවමනාවක් නෑ, එයාට ආරක්ෂා වෙන්න පුළුවන් නම් ප්‍රශ්නයක්. එහෙම නැතුව වෙන කිසි ක්‍රමයකින් එයා ආරක්ෂා වෙන්න උත්සාහ කරනවා නම් උදාහරණයක් ඇරෙන්න බලන්න, එයාගේ නිදහස දීලා එයාට කියනවා ආරක්ෂාව. ඉස්ලාමයේ පැහැදිලිවම කියනවා ඔයාගේ ලස්සන ඔයා පෙන්වන්න ඕනේ තමන්ගේ ස්වාමියාට පමණයි. මං උදාහරණයක් හැටියට කියනවා. කොටදෙනියාවේ සේයාදීනිය ඝාතනය වුණා. මං ඒ ඝාතනය පිළිබඳ දැඩි ලෙස හොයලා බැලුවා. ඒ පාපොච්චාරණයන් පිළිබඳ නැවත නැවත මම කියවලා බැලුවා. කියනකොට ඒ ඝාතකයා කියනවා ඒ සේයාදියණිය ගේ ඉස්සරහා කොට ඇඳුමක් ඇඳගෙන සෙල්ලම් කරනකොට එයාට යම්කිසි ආසාවක් ඇති වුණා කියලා ඝාතනයේ මුල. අවුරුදු 5ක 6ක පුංචි දියණියකට කතාව එසේනම් ඔබ විශ්වාස කරනවද තරුණියෙක් කියන එක නිකන් ඉඳී කියලා? ඔයාගේ නංගි මගේ නංගි නැත්තම් ඔයාගේ නංගි ඔයාට තමයි සහෝදරිය. සමාජයේ ඉන්න කෙනෙක් එයා සහෝදරිය කියලා බලන්න.